ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි එහෙමත් නැත්නම් ව්‍යාපාරික ස්ථානයක් හරි විකුණා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ ඉඩම් කඩම් YouTube channel එකේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ තිරයේ දිස්වෙන අංකයට WhatsApp හරහා අපිට විස්තර එවන්න. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ගණේවත්ත ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත්ව නිවසක් සහිත ඉඩමක් තියෙනවා විකුණන්න. මේ නිවසේ ඉඳලා ගණේවත්ත ටවුමට පයින් ගමන් කළ හැකි දුරක් තමයි තියෙන්නේ. ඉතින් පාසැල්, දුම්රිය පොළ, බැංකු, සුපිරි වෙළඳසල් ඇතුළු ප්‍රාදේශීය කාර්යාලය මේ අවට තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලට සියලුම පහසුකම් අතේ දුරින්ම පිහිටලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා අක්කරයක ගොඩ ඉඩම සහ කාමර තුනකින් සමන්විත නිවස. නිවසත් කුරුණෑගල ගණේවත්ත ප්‍රධාන බස් පාරත් අතර තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. කුඹුරු අක්කර තුන් කාලක් අවුරුද්දට කන්න දෙකම වැඩ කර ගැනීමට බතලගොඩ වැවෙන් ජලය ලබා දෙන අතර ගොඩ ඉඩමේ පොල් ගස් 25ක් පමණ තියෙනවා. පොල් ගෙඩි තුන්සිය පනහත් හාරසිය පනහත් අතර කැඩෙන ආදායමක් ලැබිය හැකි ඉඩමක්. ඒ වගේම තවද අඹ, කොස් වගේ වෙනත් පළතුරු වර්ගද මේ ඉඩමේ වගා කරලා තියෙනවා. ඒ වගේම ගොඩ භෝග වගා කර ගැනීමටද තව ඉඩ කඩ තියෙනවා. මෙම නිවසේ ඉඳලා ප්‍රධාන බස් පාරට මීටර් 100ක් වගේ දුරින් වෙන්න තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. නිවස සහ අක්කරයක ගොඩ ඉඩම සහ අවුරුද්දට කන්න දෙකම ආදායම් ලබාගත හැකි නිසා ඉතාම වටිනා කියන ඉඩමක්. මේ ඉඩම ඉඳලා කුරුණෑගල නගරයට තියෙනවා කිලෝමීටර් 18ක දුරක්. ඉතින් මේ දේපලේ විකුණුම් මිල කියන්නේ ලක්ෂ එකසිය විසිපහයි කියලා. ඉතින් ඔයාලට මිල ගණන් පිළිබඳව තව කතා කරලා අඩු කරගන්න පුළුවන් කියලත් පැවසුවා. ඔයාලට කරන්න තියෙන්නේ තවත් වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකවලට කතා කරන්න. බිංදුවයි හතයි හයයි අසූ හතරයි අසූ හතරයි පන්සිය හැත්තෑ හය. බිංදුවයි හතයි හතරයි දෙසිය තිස්තුනයි බිංදුවයි තුන්සිය අනූව.